Next candidate in. Welcome, Mr. Podda. Please have a seat. I'm Ms. Nadi. This is Mr. Chirantana. And I'm the HR manager of Dreamkills Company. Please, please have a seat. Thanks, Chirantana. Oh my God, Chirantana. I'm going to talk to you, sir. What are you talking Cool drink? What are you talking about? Ah, me. Cool drink? What are you ඒක තමයි මෙතන මේ නේනයට තේ හදන්නයි කොෆි හදන්නයි අපිට වෙන වැඩ නැහැනේ ඉන්ටර් කරලා වැඩක් නැහැ වගේ යන්නේ කොච්චර ක්වොලිෆිකේෂන්ස් තිබ්බත් අපේ ක්ලාස් එකට ගැලපෙන්නේ නැහැ වගේ පේන්නත් ගොඩේ ලුක්ස් yes ඉන්ටර්වියු කරන්න අවශ්‍ය නිසාම අපි Google එකෙන් තොරවට ප්‍රශ්න ටික වයන් අහනවා මොකද කොළඹට ඇවිල්ලා දිනේ දුරින් ඉඳලානේ ඒක තමයි බස් එකේ ඇවිල්ලාද කොහෙද දාඩිය ගඳකුත් වෙනවනේ ඒ That's okay. Me, mukadam kohumat adhe kolamba ave game PC ekada na baru dia gini anatte ek. Abar do agar podo istre ek kyan do? My name is Baby Kunla age kukut nati. Wow, your good name is more than enough. My good name is Podda. I live in Kiribatgoda. I passed away from Mahanama College back in 2015. After I passed away, I went to Jayawardenepura University and I did my BSc. In there. Yeah. Ah, nice. Tava unath thiyena qualifications. Tava me gottalli me hakiyawa upurimai. Kalin office ekage boss taman nitharama ape family parties walata invite kara. Me kalin boss ge wife man thamai shopping ekkan giye. Kotimase man thamai ne me office ekage quality control kare. Me ice ganin okkoma boss talala dunna. Ekata tava aluth kenek medenata onna Mr. Podda. Api denna me office ekage inne e wedeeta tama. We have more than enough people here for this. Mr. Podda married the single the I'm single, miss. I'm single and ready to mingle. Ayyo, oyat ekka jingle danna neme yahuwe. Api me office ekage weda karanna hoyanne 365 dawasema kapagirimen tamange gedara kiyala hithagena weda karana single minissu. Paul prashnat naha ne. Kaden those kala meke vaase. Aha, ehema dawasa ha. Not that week, but monada wage hobbies. Burugiyanno naha ne cricket gahanne movie balanne potnam malada kiyawanne naha. අබැයි ඔය කම්මැලි වෙලාවට TikTok කරලා ඒක ඉන්නේ උඹ බයිට් කරනවා. හැබැයි බීපී වෙලාවට නම් මේ පරණ ගෑලට කෝල් කරලා තාමත් ආදරේ කියලා අවුස්සනවා. අම්මෝ නදී ඒක තියෙන වෙනම මාතල් එකක්. OMG ආයෙත් කිව්වා මිස් කියන්න. මිස්. ඉතින් වැඩේ කියන්නේ මිස් වෙන්නේ නැහනේ නදී. නෑ මිනිස්සු මට මිස් නදී කියලා කියන්න. කොහොම හරි. අපිට කියන්න බලන්න මොකද්ද ඔයාගේ ලොකුම වීක්නස් එක කියලා. මගේ biggest weakness එක තමයි මිස් නදී ඇන්ටිලා යක්කලයි. දැක්කොත් සිරා කරන්නම නිතෙන්නේ. Oh my god, ape company ke goda campus level girls la. Egat ekak yethuwak man meten apply karanne. Okay, what's your biggest strength? Kiyanna balan. My biggest strength ek ewillat antlay ekkalai thamai sir. Mama kawadawat gedirin salli lilla karada kala ne class fees gewanna. Akka kene thamai dawas wala okkoma class fees gewwe. Body yana kale anti kene thamai veel thunuma uyuye kanna dunne. Itin antlay ekkalai thamai mage biggest strength ek. So, why did you leave the Kalin job? I didn't leave the Kalin job, no. Ekena saha meten wede karanne. Ne mama leave unne. Egalu mawa ayin kara. Ayin kara? Why is that? Mama punctual nalu, parakkala wattala kalin gedara enawalu, honors nalu, team play kenek nemelu, deadline meet karanne nalu. Miss rupiyal 10000 padita puluwan de okkoma karanna. Anika tire ekak patch ekak giyat rupiyal 2000kata wada yanawa eka danna. Adage miss podak innako lagada baluwak kiyanne. බම්බල පිටියේ බොඩි ටු බොඩි මසාජ් දාන කෙල්ලෙකුත් පැය භාගයට රුපියල් 12000ක් විතර හොයනවා. ඒකේ පන්චුවල් වෙන්නත් නැහැ, ඕනස් වෙන්නත් නැහැ. ඔයිල් ටිකක් දාලා හිරේ මඩ ලිස්සන් විතරයි තියෙන්නේ. Oh my god, such a shame නේ. Why did you apply for this job by the way? අයියෝ මම job එකට apply කරේ. එහෙම ඉතින් අර විශේෂ හේතුවක් නැහැ. ඉතින් අර අවුවෙන අවුවෙන job එකට apply කරන් ගියා. ඔය මොකකින් හරි call කරයි නේ කියලා. හරි. What do you know about our company? මහලකු දෙයක් දන්නේ නැහැ ඉතින් මේ 120 බස් එකෙන් බහැලා මීටර් 250ක් ඇවිදන් ඇවිල්ලා පාර පැනලා
ඉස්සරහට ආවම දුඹුරුපාට බිල්ඩින් එකේ හත් වෙනි තට්ටුවේ තියෙන කියලා දන්නවා. කියන්න එහෙනම් ඔයාගේ experience වලින් එතකොට ඔයාගේ qualifications වලින් what can you bring to our company? What can I bring to this company? මට ඉතින් ගේන්න පුළුවන් ගෙදරින් උදලා දෙන බත් එකයි ෆ්‍රයිඩේට ඇල්කොහොල් තමයි ඉතින්. හරි. This is the Mr. Podda. අපි මේකට හොයන්නේ අවුරුදු දෙකක්වත් අඩුම experience වෙන ළමයෙක්. ඉතින් ඔයාට experience එකක් මදි. ඔව්. Experience මදි තමයි. තාම campus එකට උඩලා මාස 4යි. අවුරුදු දෙක experience ගන්න කොහොමද මාස 4යි? අනික මේ job එකක් දෙන්නත් එපා experience ගන්න. What? Only මාස 4යි. එහෙනම් මේ resume එකේ ලියලා තියෙන 1 year work at Takabum Productions කියලා. ආ ඒ මගේ යාළුවගේ YouTube channel එක. ඒකේ video upload කරේ මේ comments වලට heart reaction එහෙම දැම්මේ මම තමයි. එතකොට මේ reference කවුද මේ සපුමල් කුමාර කියන්නේ? ආ සපුමල් කුමාර කියන්නේ අපි page එකෙන් මේ shout out ඉල්ලපු කෙනෙක්. එයාගේ excellent english with brilliant accent. කවුරු හරි reference check කරන්න call කරොත් මම කියලා තියන්නේ accent එක දාලා ඇටි ඇලෙන දෙන්න කියලා. Okay okay අම්මෝ ඇති මේ. එහෙනම් කියන්නක බලන්න where do you see yourself in 5 years from now කියලා? 5 years? 5 years ඇතර පේනවා නම් මේ BSc කරලා job ගන්න ඕනේ. ගෙදරට ළණාවක් කියනවානේ. 5 years තියා මම මෙහෙට මොනවද කරන්න කියලා හිතා ගන්න බැරි වුණා. මොනවද අනේ බොරුවට හරි කියන්නේ පැ මෙතනත් ප්‍රොමෝට් වෙන අපිවත් ප්‍රොමෝට් වෙන මොන හරි දෙයක් කරනවා කියලා නේද? නෑ මන්නේ. දැන් අපි දෙන්න බලන්න මෙතනට වෙලා අපි දෙන්න 15000ක පඩියක් ගන්නවා. හැබැයි ඉන්ටෝ කරන්නේ 80000ක් පඩි ගන්න අයව. හරි. දැන් අපි ඔයාලට දෙනවා පෑනක්. මේක ඉටලිල බ්‍රෑන්ඩඩ් පෑනක් යුරෝ 400ක් වෙනවා. බලමු මේ පෑන ඔයා කොහොමද අපිට විකුණන්නේ කියලා. මේ පෑන විකුණන්නේ? Yes, sell it to us. Sir, මේ පෑන දිනව නේද? මේ පෑන යුරෝප් වලින් ලංකාවට ගෙන්නන එකම කම්පැනි අපි. ගන්නව නම් කියන්න අඩු කරලා දෙන්න. Fail නේ, fail. වැඩේ අනාගත්තා. යුරෝප් වලින් ගෙනා බ්‍රෑන්ඩ් පෙන් එකක් පිටිකොට වගේ අඩු ටිකුණන පොඳ මිනිස්සු. එහෙනම් ආ යුරෝපෙන් මේ ඔරිජිනල් ප්‍රයිස් වල පෑනක් ගෙන්න ගන්න එකයි තියෙන්නේ අපේ කාලේ ගන්න නැතු. Oh my god. හොඳට තියෙයි ඔහම කස්ටමර්ස් ලට කතා කරොත් අපේ කම්පැනි එක සතියක් යද්දි බංකොලොත්ලා දියි. ඉතින් නදී ආ නෑ මිස් නදී මේ ලිෆ්ට් ඔපරේටර් ජොබ් එකේ මේ පෑන් විකුණන්න කියන්නේ මොන කේල් මලකටද? මේ මෙතන ප්‍රශ්න අහන්නේ අපි දෙන්න. ඔයා නෙමෙයි මේක ඉන්ටර්වයුව එකක්. මේ වන්දා. හරි. අපි දුමු මිස් නදී වගේ ලස්සන ලේඩි කෙනෙක් පාරේ ඇවිදිනකොට මේ වගේ ලස්සන ජෙන්ටල්මන් කෙනෙක් ඇවිල්ලා මිස් නදීගේ නම්බර ඉල්ලනවා. මිස් නදී ඉතින් හෑන්ඩ් බෑග් එකට අත දාලා හොයලා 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 මේ වගේ බ්‍රෑන්ඩඩ් පෙන් එකක් අරගෙන නම්බර දෙද්දි කොහොමද තියෙන ගැම්ම? මිනිහෝ අපි දැන් මේ ඉන්නේ 2021. ඒකට තමයි ෆෝන් කියලා જાජයක් තියෙන්නේ. එහෙනම් මොන මගුලකටද පෑනක් විකුණන්න කියන්නේ කනහරන්නද? මේකයි මෙයා මේකයි ක්‍රමේ. ඉතින් that's all. අපිට මෙතනින් එහාට ඔයගෙන් තව කිසි ප්‍රශ්නයක් අහන්න නැහැ. ඔයාලට යන්න කලින් අපේ මොනා හරි අහන්න තියෙනවා නම් අහන්න. තියෙනවා. මිස් ඉන්ස්ටා ඉන්නවද? උච්චරයි මදි වෙලා තිබ්බේ. ඉතින් මිස්ටර් පොඩ්ඩා thank you for coming, thank you for wasting our and your time. අපි සෙලෙක්ට් නැද්ද කියලා සෙලෙක්ට් වෙච්ච කට්ටියට දන්නවන්නම් වා සති දෙකක් සතියක් විතර බලන් ඉඳලා කිසි නිවුස් එකක් නැත්නම් හිත හදාගන්න. thank you for coming. ඔල්රෙඩි ෆිල් වෙච්ච පොසිෂන් වලට තව කට්ටිය පුරවන්න බෑනේ අනේ පව් බඳ කොල්ලා. මිස්ටර් චිරන්තන මොනවද මේ හොයන්නේ? කොර්මගේ බ්‍රෑන්ඩ් පෙන්නේ. මිස්ටර් චිරන්තන ඉතලිය වලින් ගෙනපු බ්‍රෑන්ඩඩ් පෑනක් තියෙනවා. මොකද කියන්නේ? අඩු කරලා දෙන්නද? මුගේ ඇච්චිට සුද්ද සුද්ද විද්ද ගල අපි හදුව ගම I'm a cowboy කකාශ් මතන් ලුකල් රගල බැස ඇස අපි බල මචං ගේ වැඩි තල අන්ති ගානේ රොම් ගහුව බැල අපි බල එයි සින්දු නැතුව ඉන්න කාලේ කුඹල සංඛාවේ හොස්ත ආවේ දෙන්න වතුර ගැලුම් පිටින් කාන්තාරේ සුරංග නමුණ ඉන්න නගරේ කුඹ අහංකාරේ කඩේ ගියේ ඉතුරු සල්ලි ගන්න මම පාම් බාගේ මම අඳින්න සපත්තු දෙක නයිකි කොල්ල දෙම පොලි මචං උඹේ වයිෆි මම ඇත්ත කිව්වෙ නැ බොරු මයි ත්‍රී සින්දු මම බොම්බ වගේ දැම මචං හයිටි දැම සින්දු බොම්බ වගේ මං හයිටි කරගන්න මම රැප් ගේම මම අයිටි උඹ කෙල වටේ යනවා කියලා. හෙලෝ මිස්ටර් පිජේරා, this is Mr. Podda from staff analyzing company. I just finished the interview with your HR department. I'll send the report tonight. Thank you. ප්‍රක ජෝති බල මචං කන්න මී විත බීපු එම් දන්නම මචං මගේ ගීට් එක මාත් එක්ක මේ කලාබ් එකට ජොයින් වුණේ ඔයගොල්ලෝ හැමෝම ආදරය කරන පට්ට කූල් ගබලා කපල් එක බිනාරියෝ 12 channel එකෙන් සමහරක් කට ඉන්න පුළා බිනාරියෝ 12 තාම බලලා නැති බලන්නත් නම් ඉල්ලගෙන channel එක බලන්න ඒගොල්ලෝ එලා යුරෝප් පුරා
ට්‍රැවල් කරන බ්ලොග්ස් කරන පිස්සු කියලා කියලා අමුතුම ටයිප් එකේ වීඩියෝස් දාන ඩබලක් අනිවාර්යෙන් කියලා බලන්න බලලා වීඩියෝ හොඳ නම් subscribe කරලා ඒකට support එකක් දෙන්න ඊට අමතරව ඔයගොල්ලෝ තාමත් පොඩ්ඩා ටී-ෂර්ට් එකක් ගත්තේ නැත්නම් මම link එක දාන්නම් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ගන්න මොකද ඒකෙන් හම්බෙන 100%ක ලාභය profit එක යන්නේ කෑගල්ල මල්ලවන ජයන්ති විද්‍යාලයේ ඉස්කෝලේ ක්ලාසස් ටිකක් prepare කරන්න මොකද ඒකේ ඉන්න ළමයිට බංකු නැහැ ඩිස්නේ ඇගිලා මට Google එක දාන්න ලැබුවා මම මොනවද පුළුවන් දේ කරන්න කියලා ඉතින් මම හිතුවා ඒ ටී-ෂර්ට් වලින් හම්බෙන 100%ක් profit එක ඒ project එකට දාලා ඒ ඉස්කෝලේ ඒ අඩුපාඩු කන් ටික හදලා දෙන්න ඉතින් thank you හැමදාමත් වගේ මේ සෙට් කළා වීඩියෝ බලනකොට ටී-ෂර්ට් ගන්න link එකත් මම මේ දෙපැත්තෙන් කොහෙන් හරි දාන්නම් නේද හැමෝටම ජය සුද්ධ විද්ද ගල ගල ගල